සරල වාක්‍යයක් Tamanට ඉංග්‍රීසි වලින් කියා ගන්න පුළුවන් ද විශ්වාසයෙන්. අපි බලමු පොඩි සරල වාක්‍ය 20ක් තියෙනවා. කීයක් එකෙන් ඔයාලට කියා ගන්න පුළුවන් වේද කියලා. පළවෙනි එකේ මෙන්න මෙහෙම තියෙනවා. ඊට පස්සේ එයා ගෙදර ගියා. දැන් ඊට පස්සේ නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් after that. එයා ගෙදර ගියා. යනවා කියන්නේ go, ගියා නම් went. එතකොට after that he went home. After that he went home. ඊට පස්සේ එයා ගෙදර ගියා. ඔයාගේ ඉවසීමට ස්තුතියි. දැන් ඉවසීමට මොකක්ද අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්? patience කියලා කියන්න පුළුවන්. patience. දැන් ඕකේ t අකුරක් patient උනොත් එහෙම ඒක ඇවිල්ලා adjective එකක් වෙනවා. මේක ඇවිල්ලා නාමපදය. ඉවසීම. එතකොට ඔයාගේ ඉවසීමට ස්තුතියි අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. Thank you for your patience. Thank you for your patience. ඔයාගේ ඉවසීමට ස්තුතියි. ඒක සම්පූර්ණයෙන්ම තේරුම් ගන්න පුළුවන්. සම්පූර්ණයෙන්ම නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් completely කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් perfectly කියලා මේ අවස්ථාවේදී මම අරගන්නවා. තේරුම් ගන්න පුළුවන් නම් understandable. එතකොට it is perfectly understandable. It is perfectly understandable. ඒක සම්පූර්ණයෙන්ම තේරුම් ගන්න පුළුවන්. ඒක මම බලාපොරොත්තු වූ දෙයක් නෙවෙයි. බලාපොරොත්තු වෙනවට මොකක්ද අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්? අපිට කියන්න පුළුවන් expect කියලා. බලාපොරොත්තු වෙනවට expect කියලා කියන්න පුළුවන්. මේ වගේ අවස්ථාවකදී hope කියන එක ගැලපෙන්නේ නැහැ. expect කියන වචනේ තමයි ගැලපෙන්නේ. ඒත් අපිට කියන්න පුළුවන් ඒක මම බලාපොරොත්තු වූ දෙයක් නෙවෙයි. නෙවෙයි කියලා තමයි පටන් ගන්න. It is not what I expected. expect කියන වචනේ අතීත කාල ක්‍රියාපදේ තමයි අපි අරගන්නේ. It is not what I expected. ඒක මම බලාපොරොත්තු වූ දෙයක් නෙවෙයි. මම දැන් දත් මදිනවා. දැන් මම දැන් දත් මදිනවා කිව්වම ගොඩක් දෙනෙක් ඔළුවට I brush my teeth now කියලා තමයි ගොඩක් දෙනෙක් කියන්නේ. හැබැයි මේ මොහොතේ මේ කතා කරන දැන් මේ කතා කරන මොහොතේ මැද මැද ඉන්නවා නම් අපි ඉංග්‍රීසි වලින් කියන්නේ I am brushing my teeth now කියලා. එතකොට දෙයක් කර කර ඉන්නවා නම් am කියලා අරගන්නවා. එහෙම නැත්නම් කතෘගේ හැටියට is හෝ ආහාරي අරගන්නවා. ක්‍රියාපදයට ing දානවා. නැතුව අපි I brush my teeth කියලා කිව්වොත් අදහස් කරන්නේ සාමාන්‍යයෙන් මගේ ජීවිතේ මම දත් මදිනවා. I brush my teeth. හැබැයි මේ මොහොතේ මැද මැද ඉන්නවා නම් I brush my teeth කියලා කියන්න බෑ. I am brushing my teeth now කියලා තමයි එතකොට කියන්න ඕනේ. හොඳට මතක තියාගන්න මේ මොහොතේ යමක් කර කර ඉන්නවා නම් am is කියන උපකාරක ක්‍රියාපද තුනෙන් එකක් අරගත්තා. ක්‍රියාපදයට ing එක්කහු කරගත්තා. එහෙමයි කියන්නේ. අපරාධේ ඔයාට කලින් එන්නනේ තිබුණේ. දැන් අපි කෙනෙක්ට දෝෂාරෝපණයක් දානවා. බනින්න උත්සාහ කරනවා. ඇයි ආවේ නැත්තේ? ඔයාට එන්නනේ තිබුණේ. එන අතීතයේ කළ යුතුව දෙයක් කෙනෙක් නොකරනකොට අපිට හොඳ උපකාරක ක්‍රියාපද දෙකක් තියෙනවා අරගන්න. අපිට should have කියලා අරගන්න පුළුවන්. should have කියලා අරගෙන ක්‍රියාපදේ තුන්වෙනි ස්වරූපය අපි ගන්නවා. ක්‍රියාපදේ third form එක. එතකොට ඔයාට කලින් එන්නනේ තිබුණේ අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් you should have come earlier. You should have come earlier. දැන් මේකේ come කියන එකේ වර්තමාන කාලෙත් කම්මයි තුන්වෙනි ස්වරූපය. එහෙම නැත්නම් අතීත කෘදන්තයත් කම්මයි. එතකොට අපි come කියලාමයි අරගන්නේ. එතකොට you should have come earlier. අපරාධ ඔයාට එන්නනේ තිබුණේ. මම මගේ ඊමේල් චෙක් කරා. ඒක නම් ලේසි අතීත කාලේ. එතකොට I check my email. I check my email. මම මගේ ඊමේල් එක චෙක් කරා. I check my email. ඒක නෙවෙයි මම අදහස් කරන්නේ. ඒක නෙවෙයි. අපි එතනින් තමයි වාක්‍ය පටන් ගන්න. අපිට වාක්‍ය පටන් ගන්න පුළුවන්
that is not කියලා. that is not. මම අදහස් කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I mean. එතකොට අපි what කියලා සම්බන්ධක පදයක් ගන්නවා. that is not what I mean. එතකොට මෙතන what කියන්නේ අර දෙය කියන එක. ඒ දේ නෙවෙයි මම අදහස් කරේ. that is not what I mean. ඉක්මනට වහීවි. දැන් අපි වහිනවා කියන එක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? සිංහලෙන් නම් තනි වචනින් කියන්න පුළුවන් දැන් එළිය වහිනවා නම් වහිනවා කියලා. හැබැයි ඔක ඉංග්‍රීසියෙන් කියනකොට කිසිම තේරුමකට නැති කතෘ කෙනෙක්ව අරගන්න වෙනවා. it කියලා අරගන්න වෙනවා. දැන් it කියන්නේ ඔයාලා ඉගෙනගෙන තියෙනවා it කියන්නේ ඒක කියන එක. නමුත් ඇත්තටම මෙතන it කියන්නේ ඒක වහිනවා කියලා නෙමෙයි. ඉංග්‍රීසි වාක්‍යයක් හදනකොට කතෘ කෙනෙක්ව ඉන්න ඕනේ. ඉතින් අපි it කියලා දාගන්නවා. එතකොට දැන් එළිය වහිනවා නම් it is raining. දැන් අපිට මේක වහීවි අනාගත කාලෙන් නේ. එතකොට it will කියලා තමයි එන්න ඕනේ. it will rain ඉක්මනට නම් soon. it will rain soon. ඉක්මනට වහීවි. it will rain soon. ඔයාට ඒක නොකර ඉන්න තිබුණේ. දැන් කලින් කළ යුතු දෙයක් නම් should have. නොකළ යුතු දෙයක් කවුරු හරි කරා නම් shouldn't have. shouldn't have කියලා අරගෙන ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය අපි අරගන්නවා. verb එකේ third form එක. ඔයාට ඒක නොකර ඉන්නනේ තිබුණේ. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් you shouldn't have done that. you shouldn't have done that. අපරාධය ඔයා ඒක කරේ. නොකර ඉන්නයි තිබුණේ. you shouldn't have done that. මම බලාපොරොත්තු වෙනවා ඔයා ප්‍රසංගයේ රස විඳී කියලා. මම බලාපොරොත්තු වෙනවා. I hope ඔයා ප්‍රසංගයේ රස විඳී කියලා. ප්‍රසංගයට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් the show. රස විඳිනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් enjoy. මේකේ අතීත කාල ක්‍රියාපදේ enjoyed. ඒතර අපිට සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම නිර්මාණය කරගන්න පුළුවන්. I hope you enjoyed the show. I hope you enjoyed the show. මේක තමයි මම හොය හොය හිටපු පොත. මේක තමයි පොත. අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට කියන්න පුළුවන් this is the book. this is the book I was looking for. this is the book I was looking for. හැබැයි ඉතින් මෙහෙමත් නිර්මාණය කරගන්න පුළුවන්. කවුරු හරි මෙන්න මෙහෙම මේ වාක්‍ය නිර්මාණය කරලා තිබ්බොත් කිසි වැරද්දක් නැහැ. the book කියලා පටන් ගන්නවා. the book that I was looking for is this. the book that I was looking for is this කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් this is the book that I was looking for කියලා කියන්නත් පුළුවන්. දෙකම නිවැරදි. මම ගෙදර ඉන්නව වෙනුවට සාප්පු සවාරි ගියා. දැන් වෙනුවට කියන එක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට කියන්න පුළුවන් instead of. instead of ගෙදර ඉන්නවා වෙනුවට. එතකොට අපි පටන් ගන්නවා වාක්‍ය මම සාප්පු සවාරි ගියා කියලා තමයි වාක්‍ය පටන් ගන්න ඕනේ. I went shopping instead of staying home. I went shopping instead of staying home. ඇය තනියෙන් වැඩ කරන්න කැමති. ඇය කැමති. එතකොට ඇය කැමති නම් she like කියලා කියන්න බෑ. ක්‍රියාපදයේ s එකක් එන්න ඕනේ. කතෘ ඒක වචන වුණාම she likes working alone. she likes working alone. ඇය තනියෙන් වැඩ කරන්න කැමති. ඔයා ඉක්මනින් නිදාගත යුතුයි. නිදාගත යුතුයි. must කියලා දාලා කියන්න පුළුවන්. have to කියලා දාලා කියන්න පුළුවන්. දෙකම නිවැරදියි. එතකොට you have to sleep early කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් you must sleep early කියලා කියන්නත් පුළුවන්. දෙකම හරි. කැමති එකක් කියන්න පුළුවන්.
හැබැයි ඕකේ නැත යන අර්ථයට එනකොට you mustn't කියන එකේ don't have to කියන එකේ ලොකු වෙනසක් තියෙනවා. දැන් mustn't කියන්නේ නොකලම යුතුයි. don't have to හරි doesn't have to හරි ආවොත් කැමති නම් කරන්න පුළුවන් නැත්නම් නොකර ඉන්න පුළුවන්. must කියන එකයි have to කියන එකයි ඇත යන අර්ථය එකයි. නැත යන අර්ථයට එනකොට සම්පූර්ණයෙන්ම වෙනස් අදහස් දෙකක්. හරි. අපි යමු අංක 16ට. ඔයා එයාලට වැඩ කරන එක නැවැත්තුවද? ඒ කියන්නේ එයාලා යටතේ වැඩ කරන එක නැවැත්තුවද? නැවැත්තුවද? අතීත කාල ප්‍රශ්නයක්. did කියන උපකාරක ක්‍රියාපදය අපිට මුලට ගන්න වෙනවා. දැන් සිංහලෙන් නම් අපිට ප්‍රශ්නයක් අහනකොට the කියලා දානවා. ඉංග්‍රීසි වලින් කරන්නේ උපකාරක ක්‍රියාපදය හැමතිස්සෙම මුලට ගන්නවා. දැන් මේක අතීත කාලයට ගැලපෙන උපකාරක ක්‍රියාපදය did නේ. did කියලා මුලට ගත්තා. එතකොට did you stop මොකද්ද නැවැත්තුවේ? වැඩ කරන එක. working එයාලා යටතේ කියන එක අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් for them. එතකොට did you stop working for them? did you stop working for them? එයාලා යටතේ වැඩ කරන එක නැවැත්තුවද? එහෙම නැත්නම් එයාලට වැඩ කරන එක නැවැත්තුවද? did you stop working for them? ඔයා කඩපු වීදුරුව කොහෙද තියෙන්නේ? කොහෙද තියෙන්නේ? වීදුරුව කොහෙද තියෙන්නේ? දැන් කොහොමද අපි අහන්නේ? Where is the glass? Where is the glass? ඔයා කඩපු අන්න අර වීදුරුව ගැන අපිට දැන් අමතර විස්තරයක් අපි දෙනවා. එතකොට where is the glass that you broke? Where is the glass that you broke? ඔයා කඩපු වීදුරුව කොහෙද තියෙන්නේ? Where is the glass that you broke? මම මගේ කාර් එක විකුණන්න හිත ඉන්නවා. හිතනවා. හිත ඉන්නවා. I am thinking. thinking කියන එක ආවට පස්සේ අපිට ගැළපෙන නිපාත පදේ තමයි of. I am thinking of selling my car. I am thinking of selling my car. මම මගේ කාර් එක විකුණන්න හිත ඉන්නවා. I am thinking of selling my car. මම දැක්කා ඔයා අඬනවා. මම දැක්කා. I saw you cry. I saw you cry. මම දැක්කා ඔයා අඬනවා. නැත්නම් I saw you crying කියලා කියන්නත් පුළුවන්, වෙනසක් නැහැ. කැමති එකක් කියන්න පුළුවන්. හරි, අපි බලමු අද දවසේ අවසානයකට. මම මෙහෙ වැඩ කරන තාක්කල් මගේ උපරිමය කරනවා. හොඳ වාක්‍යයක්. අපිට කියන්න පුළුවන් I will do my best for as long as I work. I will do my best. අතන for කියලා නොදැම්මත් ප්‍රශ්නයක් නැහැ. I will do my best as long as I work here කියලා කිව්වත් කමක් නැහැ. එහෙම නැත්නම් I will do my best for as long as I work here. දෙකම හරි. ඉතින් අද ඔයාලගේ ඉංග්‍රීසි කතනයට අත්‍යවශ්‍ය වන හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් කියලා දුන්නා. ඉතින් මේවා ඇත්තටම බොහොම සරල ඉංග්‍රීසි වාක්‍ය ගණයට තමයි වැටෙන්නේ. ඉතින් මේ වගේ දෙයක් ඉංග්‍රීසියෙන් කියාගන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට අමාරු දෙයක් වුණත් කවදා හරි ඉංග්‍රීසියෙන් තේරුම් ගන්න පුළුවන් මට්ටමක ඉඳීවි කියලා මම විශ්වාස කරනවා. හැබැයි මේකෙන් 10කට වඩා අඩුවෙන් හරි ගියා නම් තව මහන්සිලා ඉගෙන ගන්න වෙනවා. මොකද මේවා ඇත්තටම බැරි නම් තැනකට ගිහලා ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න තියෙන chance එක වැඩි. හරි, එහෙනම් බොහොම ස්තුතියි channel එකත් එක්ක රැඳිලා හිටියට. මේ වගේම හොඳ වීඩියෝ එකක් එක්ක අපි නැවතත් හම්බෙමු. බොහොම ස්තුතියි.